අද අපි මේ වීඩියෝවෙන් සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙන්නේ අපි අතින් ලියන ලද ලේඛනයක් කොහොමද PDF ෆයිල් එකක් බවට පත් කරලා ඒ PDF ෆයිල් එක විවිධ මාධ්‍යයන් ඔස්සේ අන්තර්ජාලය ඔස්සේ විවිධ අයට ෂෙයා කරමින් බෙදා හදා ගනිමින් භාවිතා කරන්න කියන කාරණේ. මේ සඳහා අපිට අවශ්‍ය වෙන්නේ ඇප් එකක් සහ ඒ ඇප් එක භාවිතා කරන ස්මාර්ට් දුරකථනයක් පමණයි. මේ ස්මාර්ට් දුරකථනය භාවිතයෙන් ඒ ස්මාර්ට් දුරකථනයට Camscanner කියන ඇප් එක Play Store හරහා අපගේ ස්මාර්ට් දුරකථනයට ඩවුන්ලෝඩ් කරගෙන භාගත කරගෙන ඒ ඇප් එක භාවිතා කරලා තමයි මේ කාර්යය අපි සිද්ධ කරගන්නේ. අපි බලමු කොහොමද ඒ කාර්යය සිද්ධ කරගන්නේ කියලා. මුලින්ම මගේ දුරකථනයේ මම ඩවුන්ලෝඩ් කරගත්ත Camscanner කියන ඇප් එක ඔබට දකින්නට ලැබෙනවා ඇති. මේ C අකුර සහ S අකුර සහිතව දක්නට ලැබෙනවා. මෙන්න මේ ස්ථානයේ මේ ඇප් එක තමයි මම අද මේ කාර්යය සඳහා භාවිතා කරන්නේ. මුලින්ම මම මේ ඇප් එක මත මේ විදිහට එක් වතාවක් ටච් කරනවා. ටච් කරාන් පස්සේ අපිට මෙන්න මේ විදිහට දකින්නට පුළුවන් අපගේ කැමරාව මේ විදිහට ඕපන් වෙනවා. පුංචි වෙලාවක් මේ සඳහා ගත වෙනවා අපගේ දුරකථනයේ පවතින වේගය අනුව. ඉන් අනතුරු අපිට දකින්නට ලැබෙන්නේ මේ ඉහතින් දකින්නට ලැබෙන්නේ අපි මීට පෙර ස්කෑන් කරපු ෆයිල් එකක්. මම මේ ෆයිල් එක ඉවත් කරගන්නවා මේ විදිහට මේ පහත delete කියන සලකුණ මත ටචලා. එහෙම කරාම අපිට ටිකක් පහසුයි, පැටලෙන්නේ නැහැ. අපි කලින් කරපු ෆයිලුයි දැන් සකස් කරන ෆයිලුයි අතර යම්කිසි පටලැවිල්ලක් එහෙම නැත්නම් මේවා අතර නොගැලපීමක් සිදු වෙන්නට පුළුවන්. නිසා තමයි මේ විදිහට මුලින්ම මේ ෆයිල් එක ඉවත් කරලා දැම්මේ. ඉන් අනතුරුව දැන් ඔබට ඔබට දකින්නට ලැබෙනවා ඇති මේ ඇප් එකේ පහතින්ම දකුණු පසට බර වෙන්න දකින්නට ලැබෙනවා කොළ පාට රවුමක් මත මෙන්න මේ ස්ථානයේ කොළ පාට රවුමක් මත සුදු පාට කැමරාවක සලකුණක් දක්නට ලැබෙනවා. මෙන්න මේ සලකුණ මත එක්වරක් මම ටච් කරනවා මේ විදිහට. ටච් කරාන් පස්සේ දැන් මේ දකින්නට ලැබෙන්නේ මගේ ෆයිල් ටික. ඒවා අංක දාලා පිළිවෙලට මේ සමතල පසුබිමක නිවැරදිව ඒවා ස්ථානගත කරලා මුලින්ම මෙන්න මේ විදිහට අංක සටහන් කරලා තිනවා. මෙතන පළවෙනි මේ විදිහට, ඊළඟට පිටුවේ මෙන්න මේ විදිහට කරලා තිනවා. අනිත් පිටුවේ අංක 3 විදිහට සටහන් කරලා තිනවා. ඉන්න අනතුරුව මගේ කැමරාව මේ විදිහට කැමරාව නිවැරදිව තබාගෙන නැවීමකින් තොරව හොඳින් පැහැදිලි දක්නට ලැබුණායින් පසුව මේ ඇප් එකේ පහතින්ම දක්නට ලැබෙන මේ කොළ පාට රවුම මත අපි කලින් දුටු සලකුණ මත මම එක්වරක් මේ විදිහට ටච් කරනවා. ඉන් අනතුරුව ඔබට දකින්නට ලැබෙනවා ඇති අපි ස්කෑන් කරගත්ත ලේඛනය මෙන්න මේ විදිහට සකස් වෙනවා ඡායාරූපයක් විදිහට. මෙහෙම සකස් වුණායින් පස්සේ අපිට පුළුවන් ඊළඟ පියවර සඳහා යන්නට. මෙන්න මෙහිදී ඔබට දකින්න ලැබෙනවා ඇති මේ ලේඛනයේ වටේ රවුම් 8ක් සුදු පාටට දකින්නට ලැබෙනවා. මේ රවුම් මත අපිට ටච් කිරීමෙන් එහාට මෙහාට කිරීමෙන් ඈත් මෑත් කිරීමෙන් අපිට පුළුවන් මේ ලේඛනයේ අවශ්‍ය කොටස් නිවැරදිව මේ විදිහට සටහන් කරලා තෝරගන්න. ඉන් අනතුරුව මේ ඇප් එකේ පහතින්ම දැක්වෙනවා දකුණු පසට බර වෙන්න සුදු පැහැති ඊතලයක් දකුණු පැත්තට හැරිච්ච මෙන්න මේ ස්ථානයේ මේ ඊතලයේ මත එක්වරක් ටච් කරලා මම ඊළඟ පියවර සඳහා යොමු වෙනවා. දැන් ඔබට පේනවා ඇති පැහැදිලිව අපි ඡායාරූප ගත කරපු ලේඛනය හොඳින් දකින්නට ලැබෙනවා. දැන් මේ ලේඛනය පිළිබඳව සෑහීමකටපත් වෙන්න පුළුවන් නම් අපිට ඊළඟට කරන්නට තියෙන්නේ දකුණු පස පහත තීරුවේ දකින්නට ලැබෙන මෙන්න මේ කොළ පාට කොටුව මත සුදු පාට හරි සලකුණ දැක්වෙන මේ සලකුණ මත මම එක්වරක් ටච් කරනවා. දැන් අපිට නැවතත් මේ විදිහට කැමරාව විවෘත වෙනවා. ඒ විවෘත වන්නේ ඊළඟ පිටුව ස්කෑන් කර ගැනීම සඳහා. මම මේ විදිහට දැන් අදාළ ඊළඟ පිටුව නිවැරදිව තෝරලා දැන් අපි නැවතත් කලින් ආකාරයටම මේ විදිහට කැමරාව නිවැරදිව ස්ථානගත කරලා කොළ පාට රවුම මත දක්නට ලැබෙන කැමරා සලකුණ මත ටච් කරනවා. ටච් කරාන් පස්සේ අපි අර කලින් දැක්කා වගේම මේ පිටුව වටේට
රවුම් සුදු පාට රවුම් 8ක් දකින්නට ලැබෙනවා. ඒ රවුම් 8 එහාට මෙහාට ඈත් කිරීමෙන් අපිට පුළුවන් මේ ලේඛනයේ අවශ්‍ය කොටස් නිවැරදිව තෝරගන්න. දැන් මට සකස් කිරීමක් කරන්නට අවශ්‍යතාවක් නැති නිසා පහතින් දක්නට ලැබෙන මෙන්න මේ ස්ථානයේ දක්නට ලැබෙන මේ සුදු පාට ඊතලය මත එක්වරක් ටච් කරනවා. හරි. දැන් ඔබට දකින්නට ලැබෙනවා ඇති මේ ලේඛනයත් ඊටාම පැහැදිලිව දක්නට ලැබෙනවා. ඔබටත් ආලෝකයේ හොඳ ස්ථානයක නිවැරදිව ස්ථානගත කරලා ඡායාරූපය ගත්තනම් මීටත් වඩා හොඳට පැහැදිලිව මේ ඡායාරූපය ගන්නට පුළුවන්. කලින් සිදු කරා වගේම මෙන්න මේ ස්ථානයේ තියෙන මේ කොළ පාට කොටු සලකුණ මැද දකින්නට ලැබෙන මේ සුදු පාට හරි සලකුණ මත එක්වරක් ටච් කිරීම. එහෙම ටච් කරාන් පස්සේ දැන් අපිට අපි ස්කෑන් කරපු පළවෙනි පිටුවයි දෙවෙනි පිටුවයි පිළිවෙලට දක්නට ලැබෙනවා. මම මින් ඉදිරියට ස්කෑන් කිරීමේ කාර්ය සිදු කරන්නේ නැහැ. කාලය ගත වෙන නිසාත් මේ වීඩියෝව දිග්ගැසෙන නිසාත් දැන් මේ අවස්ථාවේ අපිට සිදු කරන්නට තියෙන්නේ මේ සකස් කරගත්ත මේ ඡායාරූපයට හසු කරගත්ත මේ ලේඛන ටික PDF ෆයිල් එකක් බවට පත් කරගන්න එක. මෙන්න මේ සලකුණ මත මම එකවරක් ටච් කරනවා. අනතුරුව අපිට සිදු කරන්නට තියෙන්නේ මේ ඉහතින් දැක්වෙන කොළ පාට කොටුව මත දකින්නට ලැබෙන මේ ෂෙයා කියන විධානය සහිත මේ බටනය මත ටච් කිරීම. මෙන්න මේ විදිහට එක්වරක් මේ ෂෙයා කියන බටනය මත ටච් කරාම පස්සේ අපිට විධාන කිහිපයක් දකින්නට ලැබෙනවා. මෙන්න මේ ස්ථානයේ අපිට මේ සලකුණින් කියවෙන්නේ මේ මත ටච් කරොත් එහෙම අපගේ දුරකථනයට මේ ෆයිල් එක සේව් වෙනවා. එහෙම නැත්නම් මේ මත ටච් කරොත් WhatsApp මාර්ගයෙන් වෙනත් මිතුරෙකුට හෝ වෙනත් අයෙකුට මේ ෆයිල් එක ෂෙයා කරන්න පුළුවන්. ඊළඟට මේ මත ටච් කරොත් එහෙම අපිට පරිගණකයකට මේ අපි සකස් කරගත්ත ලේඛන ෂෙයා කරන්නට පුළුවන්. ඉතින් මම මේ විදිහට මේ සංකීර්ණ කාර්යයකට යොමු වෙන්නේ නැහැ. මට අවශ්‍ය වුණේ සරලව මේ කාර්යය පැහැදිලි කිරීම විතරයි. ඒ නිසා මම කරන්නේ මෙන්න මේ ෆෝන් එකට මගේ දුරකථනයට සේව් කිරීමේ පහසුකම් සලසා ඇති මෙන්න මේ විධානය මත ටච් කිරීම. මෙහෙම ටච් කරාම පස්සේ මම නැවතත් ආපස්සට යනවා. මේ වම් පස්සට තියෙන ඉහතින් දැක්වෙන සුදු ඊතලය ටච් කරලා ඉන්න අනතුරුව ඔබට දකින්න ලැබෙනවා ඇති මේ ලේඛනය. දැන් මම මේ ලේඛනය මත එක්වරක් මේ විදිහට ටච් කරලා මේ ෆයිල් එක දැන් අපේ දුරකථනයේ සේව් කරාම පස්සේ අපිට හඳුනා ගැනීමට අපහසු නිසා මම මේ ෆයිල් එක රීනේම් කරගන්නවා. මේ නම වෙනස් කරගන්නවා. ඒ සඳහා මම මේ ඇප් එකේ ඔබට මේ පහතින් දක්නට ලැබෙනවා ඇති මෙන්න මේ විදිහට 33ක සලකුණට මම එක්වරක් මේ විදිහට ටච් කරනවා. ටච් කරාන් පස්සේ මේ ඉහතින් දැක්වෙන කියන විධානය මත එක්වරක් ටච් කරනවා මේ විදිහට. දැන් මේ ෆයිල් එකට ටෙස්ට් කියන නම දීලා මම ඕකේ කියන විධානය මේ විදිහට ටච් කරනවා. මේ ලේඛනය දැන් PDF ෆයිල් එකක් බවට අපි සකස් කරගන්න ඕනි. ඒ සඳහා අපි මේ ඉහතින් දක්නට ලැබෙන මේ මිනිසෙකුගේ සලකුණ දක්නට ලැබෙන ස්ථානයේ එක්වරක් ටච් කරනවා. මේ විදිහට ටච් කරාන් පස්සේ ඔබට දකින්නට ලැබෙනවා ඇති මෙන්න මේ ස්ථානයේ settings කියලා විධානයක් තියෙනවා. මෙන්න මේ settings කියන විධානය මත එක්වරක් ටච් කරනවා. ටච් කරාන් පස්සේ ඊළඟට අපි කළ යුතු වෙන්නේ මෙන්න මෙතන doc export විධානය මත ටච් කරන්නට අවශ්‍යයි. මේ ෆයිල් එක PDF ෆයිල් එකක් බවට කන්වර්ට් වීම සඳහා ඊළඟට මෙතන මේ විධාන අතරින් export PDF file කියන විධානය මත ඊළඟට ටච් කරනවා. ඊළඟට OK කියන විධානය දෙනවා. මෙන්න මේ විදිහට දැන් PDF ෆයිල් එක සකස් වුණා. අපිට දැක ගන්නට ලැබුණා. දැන් අපි PDF ෆයිල් එක සකස් කරලා ඉවරයි. ඒ වගේම අපි ටෙස්ට් කියන නමින් තමයි මේ PDF ෆයිල් එක අපගේ දුරකථනයට සේව් කරේ. දැන් මම මේ ඇප් එකෙන්
ඉවත් වෙනවා මෙන්න මේ විදිහට. ඔබගේ දුරකථනයේ අදාළ විධානයන් ගලපගෙන ඔබ මෙතනින් මේ ඇප් එක ඉවත් කරන්න. ඉවත් කරායින් පසුව දැන් මම මේ විදිහට මගේ දුරකථනයේ ෆයිල් සොයාගන්න දුරකථනයේ මේ ෆයිල් මැනේජර් කියන ස්ථානයට තමයි යොමු වෙන්නේ. ඉන්න අනතුරුව මේ විදිහට මගේ ෆයිල් තැන්පත් වෙන ස්ථානයට ගිහිල්ලා මෙන්න මේ Camscanner කියන ෆෝල්ඩරය මත ටච් කරාන් පස්සේ තමයි අපිට අපි මේ වෙන විට සකස් කරගත්ත PDF ෆයිල් එක දක්නට ලැබෙන්නේ. මෙන්න මේ ස්ථානයේ ඔබට දක්නට ලැබෙනවා ඇති අපි රීනේම් කරා ටෙස්ට් විදිහට. මේ කාර්ය කිහිප වතාවක් සිදු කිරීමෙන් ඔබට ඊටාම පහසුවෙන් මෙන්න මේ විදිහට PDF ෆයිල් එකක් විදිහට අපි අතින් view ලේඛනයක් සකස් කරගන්නට පුළුවන්. එහෙනම් මේ වීඩියෝ එක ටිකක් දිග්ගැසුණා. මේ වීඩියෝ එක මෙතනින් අපි අවසන් කරනවා. ඔබට PDF ෆයිල් එකක් සකස් කරගෙන මේ PDF ෆයිල් එක අදාළ ලින්ක් එකකට කොහොමද ෂෙයා කරන්නේ, එහෙම නැත්නම් අදාළ ලින්ක් එකකට කොහොමද යවන්නේ කියන කාරණය දැන ගැනීමට අවශ්‍ය නම් ඒ පිළිබඳව මේ වීඩියෝට පහතින් දැක්වෙන කමෙන්ට් තීරුවේ ඒ පිළිබඳව ඔබගේ අවශ්‍යතාව සඳහන් කරන්න. එසේ අවශ්‍ය වුණොත් අපි ඒ පිළිබඳව දැනුවත් කරලා නැවත වීඩියෝවක් ඉදිරිපත් කරන්නම්. මේ වීඩියෝ නැරඹූ ඔබට මේ ප්‍රයෝජනවත් වුණා නම් නැවත ඔබට මේ වගේ අපි වීඩියෝ ඉදිරිපත් කරාම ඉදිරිපත් කළ විගස ඔබව දැනුවත් කිරීම සඳහා මේ වීඩියෝට පහතින් දැක්වෙන රතු පාට subscribe කියන බටනය ක්ලික් කරලා බෙල් අයිකනයත් ක්ලික් කරන්න. ඉන් අනතුරුව ඔබට අපි වීඩියෝ ඉදිරිපත් කළ විගස දැන ගැනීමට හැකියාව ලැබෙනවා.